පෙන්වන්න කියලා ගත්තේ. අපි බලමු අද මෙන්න මාකට් එක වැරලා තියෙනවා අද ආයේ. එතකොට අපි ට්‍රේඩ් එකක් ගත්තා MC වල. හරි. MC වල මේ තියෙන්නේ MC coin එක. OMG coin එකේ. එතකොට OMG coin එකේ දැන් මේ මිල පහළට අවිල්ලා තියෙනවා. එතකොට අපි ෂීට් එකක් හදාගත්තනේ. ඒ ෂීට් එකේ අපිට ආවේ මිල ඊළඟට ගන්න කියලා ආවේ 4.78 දී. ඒතකොට මම අන්තිමට අරන් තියෙන්නේ 9.5ක. හරි. බයි වෙලා තියෙන මාකට් එකෙන් මම බයි කරේ. මාකට් ප්‍රයිස් එකෙන් තමයි බයි කරේ. එතකොට ඒ වෙලෙම තිබ්බ මිලට තමයි මේ බයි වෙලා තියෙන්නේ. එතකොට ගන්න ගෙදින 4.78 දී. දැන් එතකොට මිල පහළට ඇවිත් තියෙන්නේ. හරි 4.69 මම හිතපු මිල ඒ කියන්නේ අපි ටාගට් විත් කරගත්ත මිලටත් වඩා පහළට ඇවිල්ලා තියෙන්නේ. එතකොට දැන් මම මේකේ USD ටිකක් දාගෙන තියෙනවා අපෝ පොඩි ගාණක් කලින් මිලට වඩා වැඩි. හරි. දැන් මේ මගේ සම්පූර්ණ වොලට් එකේ බැලන්ස් එක අපෝ 67ක් දක්වා අඩු වෙලා තියෙනවා. පේනවා ඇති. හරි. ආය අඩු වෙලා. එතකොට දැන් අපු මේ මගේ තියෙන USD එක ෆියුචර් වොලට් එකේ තිබ්බ ට්‍රේඩ් එකකින් තමයි මම ගලවා ගත්තේ. මෙන්න මේ ට්‍රේඩ් එකෙන් ගලවා තියෙන්නේ. මේක දැන් පල්ලෙහාට ඇවිල්ලා තියෙනවා. මේක මම තව ටිකක් පල්ලෙහාට ගන්නම්. මේක දැන් මේ තියෙන මිලට මම මාකට් දාලා උපරිම බයි කරගන්න. හරි. උපරිම බයි කරගත්තා. දැන් බයි වෙලා ඉවරයි. එතකොට මගේ මෙතන පෙන්නනවා බයි උනේ කොච්චරද කියන එක. මේ ඔය රිස්ට් ගිහිල්ලා මම බලන විදිහ කියලා දුන්නා. මේ තියෙන්නේ. එතකොට මේ තියෙන්නේ ඕඩර් එක. එතකොට ඔන්න මේ වෙලාවේ බයි වෙලා තියෙනවා මට USDT 10.8ක. හරි. අපි ෂීට් එකට දාගමු. ඊළඟ වීඩියෝ එකේ අපි ෂීට් එකට දාගමු.